ඔයාලා හැමෝම ආදත් ආදරයෙන් පිළිගන්නවා SL Brotube channel එකට. ඉතින් මම අද අරගෙන ආවිල්ලා තියෙනවා cryptocurrency වලින් මුදල් හොයන්න කැමති ඔයාලට පහසුවෙන්ම Doge coin හොයාගන්න පුළුවන් site එකක්. ඉතින් මෙන්න මේ site එකේ තියෙන විශේෂත්වය තමයි ඔයා මේ site එකේ register වෙච්ච පළවෙනි මොහොතේ ඉඳන්ම ඔයාගේ Doge coin ඔයාගේ Faucetpay account එකට withdraw කරගන්න මේ site එක හරහා හැකියාව තියෙනවා. ඉතින් ඔයාට තාමත් Faucetpay account එකක් නැතිනම් ඔයාට බලන්න පුළුවන් මෙන්න මේ video එක. මේ වීඩියෝ එකට අදාළ link එක මම අඟේ පහල description එකේ දාලා තියනවා. ඔයාට ඒ වීඩියෝ එක බලලා නිවැරදිව Faucetpay account එකක් හදා ගන්න හැකියාව තියෙනවා. හරි අපි යමු දැන් site එකට කොහමද ඔයා මේකේ register වෙන්නේ Doge coin හොයන්නේ කියන එක දැනගන්න. ඊට පස්සේ site එකේ මෙන්න මේ විදියට පහලට එනකොට ඔයාලා මෙන්න මෙතෙන්ට දෙන්න පුළුවන් ඔයාගේ Faucetpay Doge coin wallet address එක. ඊට පස්සේ ඔයා මෙන්න මෙතෙන්ට ඔයා කැමති password එකක් දෙන්න. ඉතින් ඔයාට wallet address එක copy කරගන්න විදිය මම කලින් කියපු video එකේ කතා කරලා දිනවා. ඔයාට මේ විදියට ඔයාගේ Doge coin wallet address එක copy කරගෙන අවිලා මෙතෙන්ට paste කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ video එක බලලා තව විස්තර දැනගන්න Faucetpay account එක ගැන ඔයාට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේ site එක free mining site එකක්. ඔයාට මේ site එකේ register වෙන්න විතරයි තියෙන වෙන වැඩක් කරන්න නැහැ. මේකේ auto mining වෙනවා. ඉතින් ඒ auto mining වෙන ඕනම මුදල් ප්‍රමාණයක් ඔයාගේ Faucetpay account එකට ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පේනවා ඇති මගේ account එකේ දැන් 0.0001ක Doge coin ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම මේ මුදල withdraw කරලා පෙන්නනම් ඔයාට මේ withdraw කියන තැන click කරගෙන ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන minimum withdraw amount එකක් මෙයාලා දීලා නැහැ maximum දීලා තිනවා Doge coin 1000ක් තමයි maximum. ඉතින් මගේ තියෙන ප්‍රමාණය දැන් මම මෙතනට type කරගෙන තියෙන්නේ 0.0001ක් කියලා. ඉතින් මගේ Doge coin wallet address එක ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති. ඉතින් මම මෙතන confirm withdrawal කියන තැන මෙන්න මේ විදියට click කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් withdraw paid successful කියලා වැටලා තිනවා. ඉතින් අපි ආපු දැන් Faucetpay account එකට මුදල් ලැබිලාද තියෙන කියලා බලන්න. හරි මම දැන් ඉන්නේ මගේ Faucetpay account එකේ. ඉතින් මෙන්න මේ විදිහට මම පහලට එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ Doge coin කියන තැන මට 0.0001ක Doge coin ප්‍රමාණය ලැබිලා තියෙනවා. හරි අපි යමු පහලට. හරි ඔයාලට මෙන්න මෙතනත් බලා ගන්න පුළුවන් Doge coin මුදල් ප්‍රමාණය ලැබිච්ච වෙලාව දිනය ඒ ඔක්කොම විස්තර. ඉතින් මෙන්න මේ විදිහට මගේ Doge coin ප්‍රමාණය මගේ wallet එකට ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පහසුවෙන්ම ඔයා කැමති මුදල් ප්‍රමාණයක් මෙන්න මේ site එක හරහා Doge coin වාගේ Faucetpay account එකට පහසුවෙන්ම ලේසියෙන්ම හදපු දවසේම account එක withdraw කරගන්න. ඉතින් ඔයාලට අනිවාර්යෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා Doge coin කියන්නේ ඩොලර් වලට සාපේක්ෂව නම් ඉතාමත්ම පොඩි ගාණක් තමයි වෙන්නේ. ඒ නිසා ඔයා කලින් withdraw ගන්න යන්න එපා. මේකේ Doge coin ගොඩක් එකතු වෙනකන් ඉඳලා ඔයාගේ Faucetpay account එකට withdraw එකක් ගන්න. Doge coin වල මිල අඩුයි කියලා මේ cryptocurrencies හොයන්නේ නැතුව ඉන්න එපා. මොකද cryptocurrencies වල මිල අදට වඩා හෙට ගොඩක් වැඩි වෙන්න පුළුවන්. ඔයාට ලොකු වටිනාකමක් ඔයාගේ currencies වලට ලබා ගන්න ඉදිරියේදී හැකි වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම මෙන්න මේ වගේ තියෙන site වලින් මේ ලැබෙන chance එකෙන් ප්‍රයෝජනය අරන් currencies වර්ග ගොඩක් එකතු කරලා ඔයාගේ wallet වල තියාගන්න. ඒක ඔයාට අනාගත ආයෝජනයක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයා අනිවාර්යයෙන්ම like කරන්න, යාළුවෙක්ට බලන්න share කරන්න. ඒ වගේම ඔයාගේ අදහසක් තියෙනවා නම් පහලින් comment කරන්න. මතක තියාගන්න channel එක subscribe කරලා bell icon එක click කරලා තිබ්බොත් ඔයාට මෙන්න මේ වගේ හොඳ videos දාපු ගමන් ඔයා ළඟටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙමනම් අදට ඔයාගෙන් සමු ගන්නවා තවත් හොඳ video එකක් අරගෙන ඔයා හමු වෙන බලාපොරොත්තු වෙන්න ගිහිල්ලා එන්න. ඔයාට සුබ දවසක්. ආයුබෝවන්.